අපේ ප්‍රවීණ කලාකරු ජැක්සන් ඇන්තනි මහත්මයා මුහුණ දීපු අලි අනතුර ගැන ඕපදූපමය විස්තර නම් පැතිරුණා. හැබැයි අලි බලන්න යන අලි ඉන්න පැතිවල ඩ්‍රයිව් කරන අපිට ඒ අනතුරින් ගන්න තියෙන පාඩම් ගැන මොනවත් කතා වුණේ නෑ නේද? ඉතින් ජැක්සන් මහත්මයාට සුවය පතමින් අලි පිළිබඳ පරිසර විද්‍යාත්මක සහ චර්යාත්මක දැනුමයි ඒ පිළිබඳ තියෙන අත්දැකීමුයි උපයෝගී කරගෙන අපි අද කතා කරන්න හිතුවේ අපි අලි අනතුරු වළක්ව ගන්නේ කොහොමද කියලා. බලමු. දැන් අපි කතාවේ සීමාව මේකයි. අපිට විවිධ තත්ත්වයන් යටතේ පාරතොටේදී වනාලි හම්බ වෙන්න පුළුවන්. හැබැයි අපි අද කතා කරන්න යන්නේ මෝටර් සයිකලයක් නොවන වාහනයක යනකොට අපිට පාරතොටේදී වනාලියෙක් හම්බ වුණොත් සිද්ධ වෙන්න ඉඩ තියෙන අනතුරක් අපි වළක්ව ගන්නේ කොහොමද කියන එක. හැබැයි අපි කතා කරන්න යන සමහර මූලික දේවල් ඕනිම වාහනයකට අදාළයි. හරි. දැන් අලි ඉන්න පැත්තක ඩ්‍රයිව් කරනවා නම් අලි හම්බ වෙන්න පුළුවන්. එතකොට මොනවා හරි අනතුරක් සිද්ධ වුණොත් ඒකට පාරේ ලයිට් තිබුණේ නැහැ, ඒක හින්දා දැක්කේ නැහැ වගේ අනුන්ට වරද බටවනවා වෙනුවට අපි ඒක වළක්ව ගන්න කොහොමද කරන්න තිබුණේ කියන එකයි වැදගත් වෙන්නේ. ඇමරිකාවේවත් පාරවල් වල දිගටම ලයිට් නැහැ. දැන් අපිට පාරත්තොටකදී වල්ලාලියෙක් හම්බ වුණොත් අපිට වළක්ව ගන්න තියෙන්නේ සිදුවීම් දෙකක්. එකක් තමයි අපි ගිහිල්ලා අලියගේ හැප්පෙන එක. අනිත් එක තමයි අපි හැප්පිලා හරි නැතුව හරි අලිය අපිට පහර දෙන එක. දැන් අලි පිළිබඳව පර්යේෂණාත්මකව හොයාගත්ත දේවල් එහෙම නැත්නම් දිගු කාලීන නිරීක්ෂණ වලින් දැනගත්ත දේවල් තියෙනවා අපේ සාමාන්‍ය දැනීමට එකතු වෙන්න ඕනි සරල කරුණු. දැන් එහෙම එක දෙයක් තමයි අලි සාමාන්‍යයෙන් වාහන වලට පහර දෙන්නම කියලා බලාගෙන ඉන්නේ නැහැ. කලාතුරකින් එහෙම කෙනෙක් ඉන්න බැරි කමක් නැහැ. හැබැයි සාමාන්‍යයෙන් එහෙම නැහැ. හැබැයි අපේ හැසිරීම අලිය තේරුම් ගන්න විදිහ අනුව අලිය අපිට පහර දෙන තත්ත්වයට පත් වෙන්න පුළුවන්. දැන් ඔහොම පහර දීමක් සිද්ධ වුණොත් ඒකේ බරපතලකම අඩු වැඩි වෙන්න පුළුවන් අලියාගේ පෞරුෂය, එයාගේ මූඩ් එක ආදී දේවල් අනුව. අලින්ගේ විවිධ පෞරුෂයන් තියෙන අය ඉන්නවා. සමහරු නිකන් සංසුන් අලි. ඒ වගේම මදාවි අලි, අපි කියන්නේ රෝග්ස්ලා කියන එහෙම අයත් ඉන්නවා. දැන් වෙනකොට ඒකට කප්පංකාර අලිත් එකතු වෙලා තියෙනවානේ. කොහොම වුණත් ලොකු ශක්තියක් තියෙන යෝධ සතෙක් වෙච්ච අලියා එයාගේ දඩබ්බර කමට හරි කෙලිලොල් කමට හරි අපේ වාහනයක් එක්ක කරන දෙයක් අපේ පැත්තෙන් බැලුවහම පහර දීමක් වගේ තමයි. දැන් ඔය දේවල් ටික කොහොම වුණත් අපිට පාරතොටකදී මොන විදිහේ පෞරුෂයක් තියෙන අලියෙක් හම්බ වෙයිද, මොන මූඩ් එකේ අලියෙක් හම්බ වෙයිද, අලියෙක් නැත්තම් හම්බ වෙන එකක්ම නැද්ද ආදී දේවල් අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් දේවල් නෙවෙයිනේ. එතකොට අපිට තියෙන්නේ වඩාම නරක තත්ත්වය මොකක් වෙන්න පුළුවන්ද කියලා ඒකට සූදානම් වෙන එක තමයි. දැන් අලි ඉන්න පැත්තක ඩ්‍රයිව් කරද්දී පාවිච්චි කරන්න පුළුවන් බෙස්ට් ප්‍රැක්ටිසස් ටිකක්. හොඳම ක්‍රම ටිකක් එහෙම ටිකක් හදාගත්තොත් අපිට අලි අනතුරු සෑහෙන අඩු කරගන්න පුළුවන් වෙයි. මේකට අලි ගැන තියෙන විද්‍යාත්මක දැනුම, ඒ වගේම ඒ ගැන තියෙන අත්දැකීම්, ඒ වගේම අර වාහන පැදවීම ගැන තියෙන පොදු උපදෙස් පාවිච්චි කරලා මෙහෙම බෙස්ට් ප්‍රැක්ටිසස් ටිකක් හදාගන්න බැරි කමක් නැහැ. අලි ඉන්න පැත්තක ඩ්‍රයිව් කරන කෙනෙක් අලි ගැන සරල කරුණු දෙක තුනක් දැනගෙන ඉන්න එක වැදගත්. එක, අලියා සාමාන්‍යයෙන් හැන්දෑවේ ඉඳලා හිමිදිරි උදේ වෙනකල් ක්‍රියාශීලීව කෑම හොයන සතෙක්. සාමාන්‍යයෙන්. එතකොට පාරක් තොටකදී අලියෙක් හම්බ වෙන්න වැඩි chance එකක් තියෙන්නේ ඔය වෙලාව තුල. දෙක, අලින්ට කෑම හොයාගන්න හොඳම තැන් වැඩිපුර තියෙන්නේ මහ කැලේ නෙමෙයි. ලඳු කැලෑ, පුරන් වෙච්ච හේන්, ගොවිබිම්, සමහර ගෙවතු වගේ තැන්වල. ඒකත් වියලි කලාපයේ සහ අතරමැදි කලාපයේ. තෙත් කලාපයේ දැන් වෙනකොට අලි ඇත්තෙම නැති තරම්. ඉතින් එතකොට අපිට පාරක් තොටකදී වනාලි හම්බ වෙන්න වැඩිම chance එක තියෙන්නේ වියලි කලාපයේ. ඉතින් තමන්ගේ ට්‍රිප් එකේ රූට් එක ප්ලෑන් කරද්දී ඒ රූට් එක අලි ඉන්න පැති හරහා යනවද? එහෙම යනවා නම් අපි ඒ හරහා ඩ්‍රයිව් කරන්නේ මොන වගේ වෙලාවල් වලදීද? වගේ දේවල් ටික හොයලා ඒක ප්ලෑන් කරලා දැනගෙන තියාගන්න එක වැදගත්. මූලිකම දේ දුරදිම අපිට අලියෙක්ව දකින්න පුළුවන් වෙන තරමේ අවධානයකිනුයි ගැළපෙන වේගයකිනුයි තමයි අපි ඩ්‍රයිව් කරන්න ඕනේ. දැන් අලි ඉන්න ප්‍රදේශයක අලි ගැවසෙන වෙලාවක් තුල ඩ්‍රයිව් කරද්දී මේ කොහේ හරි තැනක අලියෙක් ඉන්න පුළුවන් කියන අවබෝධය ඇතුව ගියොත් අර අවධානය තියාගන්න පහසුයි.
හරියට ලංකාවේ නගරයක් කරහා ඩ්‍රයිව් කරද්දී මේ ඕනිම තැනකින් මිනිස්සු පාර පනින්න පුළුවන් කියන අවබෝධයක් ඇතුවනේ යන්නේ අපි. අන්න ඒ වගේ දෙයක්. දැන් මේ දුර තියා අලියෙක් දකින්නවා කියන එකේ තේරුම තමයි අපි හින්දා අලියාගේ හැසිරීම වෙනස් වෙන්නේ නැති තරම් දුරකදී. ඒකට තමයි අපි කියන්නේ සේෆ් ඩිස්ටන්ස් කියලා. ඔන්න ඔය සේෆ් ඩිස්ටන්ස් එකේ අපිට වාහනේ නවත්ත ගන්න පුළුවන් වෙන දුරකදී අපි අලියව දකින්න ඕනේ. මොකද අපි අලියට කිසියම් ප්‍රමාණයකට වැඩිය ලං වුණොත් එයාගේ හැසිරීම වෙනස් වෙනවා. එයා සමහරවිට පහර දෙන්න උනත් පුළුවන්. පහර දෙන්න chance එකක් තියෙන අලියෙක් උනත් කිසියම් දුරක් තියෙනවා එයාට බාධා වෙන්නේ නැතුව අපිට ඈත ඉඳලා වාහනේ නවත්ත ගන්න පුළුවන්කම තියෙන. එතකොට මේ සේෆ් ඩිස්ටන්ස් එකේදී අපිට වාහනේ නවත්ත ගන්න පුළුවන් නම් අපිට අලියාව කලබල කරන්නේ නැතුව අලියා මොන විදිහේ දෙයකටද සැරසෙනවද, අපේ පැත්තට එනවද, නැත්නම් එයාගේ පාඩුවේ වැඩක් කරගෙන ඉන්නවද වගේ දේවල් ටික පරීක්ෂා කරගන්න පුළුවන්. ඒ අනුව අපේ ඊළඟ පියවරවල් ටික කරගන්න පුළුවන් වෙනවා. දැන් මේ සේෆ් ඩිස්ටන්ස් කියන එක හැම අලියටම එකම නෙමෙයි. අලියාගෙන් අලියට වෙනස්. සමහර අලින්ට සමහර විට මීටර් 40ක් 50ක් නැත්නම් සමහරට ඊටත් වැඩිය ලං වෙන්න පුළුවන්කම තියෙනවා. හැබැයි තව සමහර අලි මීටර් 100ක් වගේ දුරකට වැඩිය ලං වුණොත් කලබල වෙන්න ඉඩ තියෙනවා. දැන් ඔය සේෆ් ඩිස්ටන්ස් එක වගේම වැදගත් ඊළඟ කාරණේ තමයි වාහනේ වේගය. දැන් මොකද්ද මේ සුදුසු වේගය කියලා කියන්නේ? දැන් අපි දන්නවනේ අපි හදිසියකදී වාහනයක් නවත්ත ගන්න ඕනි වුණොත් අපි නවත්තන්න හිතලා බ්‍රේක් පාගලා වාහනේ නවත්තින අවස්ථාව දක්වා කිසියම් කාලයක් ගත වෙනවා. හිතපු ගමන් මෙහෙම කරනකොට වාහනේ නවතින්නේ නැහැ නේ. අපි කියන්නේ රියැක්ෂන් ටයිම් කියලා එකක් තියෙනවා. බ්‍රේකින් ටයිම්. ඒ ඔක්කොම ටික එකතු වෙලා තමයි ස්ටොපින් ටයිම් කියන එක එන්නේ. අපි බ්‍රේක් කළාට තව මීටර් ගාණක් ඉස්සරහට ගිහින් තමයි වාහනේ නවතින්නේ. ඒ නිසා අපි අලියෙක් දුර තියා දැක්කහම අපිට අර සේෆ් ඩිස්ටන්ස් එකේ නවත්ත ගන්න පුළුවන් වෙන්න තරමේ වේගයකින් ඕනි අලි ඉන්න පැතිවලදී වාහනයක් ඩ්‍රයිව් කරන්න. දැන් මේ වේගය හුඟක් වෙලාවට පාරේ සඳහන් කරලා තියෙන වේග සීමාවට වැඩිය අඩුයි. විශේෂයෙන්ම දැන් අපිට අලි හම්බෙලා තියෙන වාතාවරණයන් අනුව උදාහරණයක් දෙකක් කිව්වොත් පාර අද්දරටම එනකන් ලඳු කැලේ තියෙන කැලෑ කුට්ටි නැත්තම් මීටර් 3ක් 4ක් වගේ හරි නැත්තම් ඊට ටිකක් වැඩියෙන් උස තියෙන පඳුරු පාර අද්දරම වෙන්න තියෙනවා නම් අලි ඉන්න පැතිවල ඒ තැන් ටිකක් රිස්කි. ඔය පඳුරක් එහා පැත්තේ හදිසියෙම අලියෙක් ඉන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ වගේ තැන්වලදී වේගය සෑහෙන අඩුවෙන් යන එක නුවණට හුරුයි. ඒ වගේම පාර වංගු සහිත නම් ඒත් තවත් ඒ වගේ රිස්ක් ෆැක්ටර් එකක් තමයි. මොකද අපි වංගුවක් ගන්නකොට වංගුවේ එහා පැත්තේ අලියෙක් ඉන්න පුළුවන්. එහෙම අවස්ථාවකදී සමහර විට අපිට අර සේෆ් ඩිස්ටන්ස් නැතුව ළඟ තමයි හම්බ වෙන්නේ අලියා. පහර දීමක් සිද්ධ වෙන්න පුළුවන්. මදාවි අලියෙක් වගේ කෙනෙක් වුණොත් තත්ත්වය සෑහෙනම දරුණු වෙන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ එහෙම වංගුවේ එහා පැත්තේ ළඟම මදාවි අලියෙක් හම්බ වුණු වාහනයකට වෙච්ච දේ. රෑ ඩ්‍රයිව් කරද්දී මේක තවත් වැදගත්. මොකද උදේ හරි හැන්දෑවේ හරි වගේ වටපිටාව හොඳට පේන්නේ නැහැනේ මොන තරම් හොඳින් එළිය තියෙන වාහනයක උනත්. වාහනේ තත්ත්වය කියන එකත් වැදගත් දෙයක්. ටයර් හොඳ නම්, බ්‍රේක් හොඳ නම්, හොඳට හෙඩ් ලැම්ප්ස් තියෙනවා නම්, ඒ වගේම පැති වීදුරු හොඳට වහන්න පුළුවන් වෙන්න ඕනේ. ওই වගේ දේවල් ටිකක් තමයි මේ වාහනේ තත්ත්වය කියන එක මේ අලි සම්බන්ධ කතාවේදී වැදගත් වෙන්නේ. දැන් මම අර ඉස්සෙල්ලත් කිව්වා වගේ ඩ්‍රයිව් කරන අය දන්නවනේ අපි බ්‍රේක් කරපු ගමන් වාහනේ නවතින්නේ නැහැ කියලා. එතකොට පැයට කිලෝමීටර් 70ක විතර වේගයකින් ගිහිල්ලා හදිසි බ්‍රේක් කිරීමක් කළොත් මීටර් 60ක් විතර ගිහිල්ලා තමයි වාහනේ නවතින්නේ. දැන් එතකොට හිතන්න අපි පැයට කිලෝමීටර් 70ක විතර වේගයෙන් යනවා හදිසි අලියෙක්ව දකිනවා මීටර් 50ක් දුර. දැන් අපි ඒ වෙලාවෙම බ්‍රේක් කළත් ඒත් මීටර් 60ක් ගිහිල්ලානේ නවතින්නේ. අලියා ඉන්නේ මීටර් 50ක් දුරින්. ඒ කියන්නේ අලියාගේ හැප්පෙනවා. එතකොට ඒ අලියා ශක්තිමත් මදාවි අලියෙක් වුණොත් තත්ත්වය ඉතාම ශෝචනීයයි. දැන් වාහනේ හොඳම තත්ත්වේ නැත්නම් මොකද කරන්නේ? කෑලි කඩන් හැලෙන වාහන නෙමෙයි. නමුත් හොඳම තත්ත්වේ නැති වාහනයකින් උනත් යන්න සිද්ධ වෙනවනේ. ඒ කියන්නේ අපි හිතමු හෙඩ් ලයිට්ස් පනමදි, බ්‍රේක් හොඳම තත්ත්වේ නෙවෙයි තියෙන්නේ, ටයර් ටිකක් ගෙවිලා වගේ තත්ත්වයක් තියෙනවා නම් එහෙමනම් වාහනේ ඒ තියෙන තත්ත්වයට ගැලපෙන වේගයකින් ඕනි අලි ඉන්න පැතිවල වාහනේ ඩ්‍රයිව් කරන්න. මොකද කොහේ හරි තැනකදී අර ඉස්සෙල්ලා කිව්වා වගේ හදිසි අලියෙක් දැක්කොත්
අපිට වේලාසනින් වාහනේ නවත්ත ගන්න පුළුවන් වෙන්න ඕනේ. වැස්ස, මීදුම වගේ කාලගුණ වෙනසක් ආවත් අපි වේගය අඩු කරනවනේ වාහනේ. ඒ වගේම තමයි අලි ඉන්න පැත්තකට යනකොට හෙමින් යන්න. ඔව් දැන් අපි මොනතරම් පරිස්සමෙන් ගියත් හදිසියේ ළඟ අලියෙක් හම්බ වෙන්න chance එකක් තියෙනවා. දැන් එහෙම ළඟ අලි හම්බ වුණු අවස්ථාවල අපි කරපු දේ මේකයි. පළවෙනි දේ කලබල නොවී ඉන්න එක. මේකට ඉතින් යම් මානසික සූදානමක් තියෙන්න ඕනි. ඊළඟට වාහනේ නවත්තන්න. අර සේෆ් ඩිස්ටන්ස් එක තියාගෙන වාහනේ නවත්තන්න. සමහර විට සේෆ් ඩිස්ටන්ස් එක තියාගන්න බැරි වෙන්න පුළුවන්. ඕනියට වැඩිය ළඟ වෙන්න පුළුවන්. පැති වීදුරු වහලා නැත්තම් ටක් ගාලා වහන්න ඕනි. මොකද අපේ ඉව අලියට දැනෙන්නේ නැති වෙන්න ඕනි. අලියට ප්‍රිය කෑම අපේ වාහනේ ඇතුලේ තියෙන්න පුළුවන්. ඒවයි සුවඳ යාට දැනෙන්නේ නැති වෙන්න ඕනි. ඒ වගේම අපේ කටහඬවල් ඇහෙන්නේ නැති වෙන්න ඕනි. ඊට පස්සේ සංසුන්ව වාහනේ පස්සට ගන්න අර සේෆ් ඩිස්ටන්ස් එක එනකල්. දැන් සේෆ් ඩිස්ටන්ස් එක කියන්නේ මොකක්ද කියලා දන්නවනේ. අලියාගේ හැසිරීම අපි හින්දා වෙනස් නොවන තරම් දුර. අපි හැමින් පස්සට යනකොට බොහෝ විට එයා සංසුන් වෙන්න පුළුවන්. මේකට තව දෙයක් එකතු වෙන්නත් ඕනේ. අපි කෑ ගහන්න සද්ද කරන්නත් හොඳ නැහැ. සේෆ් ඩිස්ටන්ස් එක දක්වා අපි රිවර්ස් කරගත්තට පස්සේ වාහනේ නවත්තලා පරීක්ෂාවෙන් බලන්න අලියා මොනවද කරන්න යන්නේ කියලා. එයා අපේ පැත්තට දිගටම එනවද? නැත්නම් එයාගේ වැඩේ කර කර ඔහේ ඉන්නවද? නැත්නම් පාරෙන් අහකට යනවද? සමහර විට එයා ටික වෙලාවක් එයාගේ පාඩුවේ පාරේ ඉඳලා නැත්නම් මොනවා හරි කොළ අත්තක් දෙකක් කාලා එවෙන් සැරේ අයින් වෙලා යන්න පුළුවන්. සමහර විට වාහන හුරු අලියෙක් නම් ඒ වගේම අනිත් ඒ පැත්තේ මිනිස්සුන්ගේ වාහන යනවා නම් ඒ වාහන දිහාත් බලලා අපිට පුළුවන් පරිස්සම් සහගත විදිහට අලියව පහු කරගෙන යන්න. දැන් ඔය විදිහේ හමුවීමක් කියන එක ඔය විස්තර කරනවට වැඩිය ටිකක් සංකීර්ණ දෙයක් ඇත්තටම. මොකද අලින්ගේ සයිකොලොජි එක ගැන අපි දන්නේ නැහැනේ. යාළගේ පරිසර විද්‍යාව දන්න තරමට. ඇත්තටම දන්නේම නැති තරම්. එතකොට සමහර අලි ඉන්නවා බොහොම සංසුන්ව අපේ පැත්තට ඇවිදගෙන ඇවිල්ලා යම් විදිහක ඇටැක් එකක් කරන්න වුණත් පුළුවන් අය. ඒක නිසා අලියෙක් සංසුන්ව ආවයි කියලා කියන එක යා පහර දෙන්න එනවා නෙවෙයි කියලා තීරණය කරන්න හොඳ සාධකයක් නෙවෙයි. අපේ පැත්තට එන අලියෙක්ව මගහරින එක තමයි හොඳම දේ. එතකොට අලි ඉන්න පැත්තක ඩ්‍රයිව් කරනවා නම් ඔන්න ඔය වගේ ඔය බෙස්ට් ප්‍රැක්ටිසස් ටික පාවිච්චි කරනවා නම් හොඳයි. අපි එහෙම පාවිච්චි කරලා තියෙනවා. බෙස්ට් ප්‍රැක්ටිසස් වලට අනුව තමයි ගිහිල්ලා තියෙන්නේ. අපිට ඇත්තටම කරදරයක් වෙලා නැහැ. එතකොට අවසාන වශයෙන් මේ බෙස්ට් ප්‍රැක්ටිසස් ටික මතක් කළොත් දුර තියාම අලියෙක්ව දකින්න පුළුවන් විදිහේ අවධානයකින් සහ වේගයකින් යන්න. හදිසියකදී පරිස්සම් සහගත දුරකින් අර සේෆ් ඩිස්ටන්ස් එක තියාගෙන වාහනේ නවත්ත ගන්න පුළුවන් තරමටයි වේගය තියෙන්න ඕනේ. වාහනේ හොඳම තත්ත්වයේ නැත්නම් ඒ වාහනේ තියෙන තත්ත්වයට ගැලපෙන තරම් වේගයකින් යන්න. ඒ කියන්නේ අර කලින් කියපු වේගයට වැඩිය අඩු වේගයකින් තමයි යන්න වෙන්නේ. හැම ට්‍රිප් එකකදීම ওই විදිහට අලි හම්බ වෙන එකක් නෑ. ඒ වුණත් මේ බෙස්ට් ප්‍රැක්ටිසස් කියන එක ඒ හැම ගමනකදීම පාවිච්චි කරන එක වැදගත්. මොකද කොයි වෙලාවෙ කොතන අලියෙක් හම්බ වෙයිද කියන එක අපි දන්නේ නැති හින්දා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට ගත යුතු යමක් තිබුණා නම් ලයික් එකක් දාන්න. ඔයාගේ අදහස් කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. අපි ඔය සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බෙමු.